මේ ඔයා දන්නවද මේ BYD Atto 3 එක දොර අරින්නේ කොහොමද කියලා? මේක බලන්න පොඩ්ඩක්. සාමාන්‍ය අපි දකින අනිත් වාහන වලට වැඩිය වෙනස් විදිහකට තමයි තියෙන්නේ මේක. ඉතින් මේක පොඩි කරදරයකුත් වෙනවා වෙලාවකට මේ මොකද වාහනේ කවුරු හරි දාගෙන ගිහාම මේ හැම වෙලේම අහනවා මේක කොහෙන්ද අරින්නේ කියලා. ඉතින් මෙන්න මෙතනින් තමයි අරින්න තියෙන්නේ මේක. මේ විදිහට තමයි අරින්න තියෙන්නේ. මෙහෙම තමයි දොර ඇරෙන්නේ. මේක ස්ටාර්ට් එකේ වාහනේ ලොක් වෙලා තිබුණොත් දෙපාරක් මේවා කරපුවාම ඇරෙනවා. ලොක් වෙලා දැන් මේක මෙතනින් ලොක් කරොත් එහෙම ලොක් කරලා තිබ්බොත් එහෙම එකපාරකින් ඇරෙන්නේ නෑ මේක. ඔය තව පාරක් කරපුවාම තමයි ඇරෙන්නේ. අන්ලොක් වෙලා තියෙනවා නම් එකපාරෙන් පුළුවන්.